තුලත් කක් යනවා සිකුරුයි මේ දෙමළ ත්‍රස්තවාදයට එරෙහිව දහවන සියවසේ කීර්ති විජයබාහු තෙක් වරින් වර පැමිණි මේ ද්‍රවිඩ හිරිහැර අපට රිදුන් දුන්නා ඉතිහාසයේ පුරාවටම පළවැල කමින් අති දුෂ්කර ලෙස හක්මනින් සටන් ඇරඹු කීර්ති කුමාරයා අපේ රට ආක්‍රමණය කළ මුම්මුඩ චෝල අධිරාජයේ රාජරාජ චෝල රාජේන්ද්‍ර චෝල පරාජය කළේ ලොව මෙතෙක් පැවති එකම එක ද්‍රවිඩ රාජ්‍ය සලිත කරමින් එදා බිඳ වැටුණු ද්‍රවිඩ රාජ්‍ය සියවස් 10ක් යන තෙක් යලිත් නැගිටිය නොහැකි විය කුටියා ලකුණ දරන කොඩිය යටතේ ගොඩ නැගුණු මුම්මුඩ චෝල අධිරාජය පිහිට වීම සඳහා අද වේලුපුල්ලේ ප්‍රභාකරන් ගමන ආරම්භ කර ඇත වසර දහස් ගණනක් මුළුල්ලේ චේරයට චෝලයට පාණ්ඩයට යට නො වූ අප පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසි බයිනේතුවට කාලතුවක්කුවට එරෙහිව නොබියව කරට කර සටන් වෙදී ජයගත් උදාර ජාතියයි අප ජාතිවාදී ත්‍රස්තවාදය පරාජය කර සැබෑ සාමයක් රටට ගෙන ඒමට අවංක උවමනාවක් තිබේ නම් මිනිමරු වේරුපිල්ලේ ප්‍රභාකරන් පෙරදවිය නොහැකිද කොටින්ට එරෙහි සියලු බලවේග ඒකරාශී නොකරන්නේ මන්ද ත්‍රස්තවාදයට එරෙහි ලෝක ජනමතයෙන් ප්‍රයෝජන නොලබන්නේ මන්ද කොටි හිතවතුන් පසුපස නොගොස් ඉන්දියාවේ සහය නොලබගන්නේ මන්ද බෞද්ධයන්ට කළ මහා විනාශය පෙන්වා බෞද්ධ ලෝකයෙන්ද කිතුනුවන්ට කළ විනාශය පෙන්වා කිතුනු ලෝකයෙන්ද මුස්ලිම් ජනයාට කළ විනාශය පෙන්වා මුස්ලිම් ලෝකයෙන්ද සහය නොලබා ගන්නේ මන්ද අදක්ෂ දුර්වල හමුදා නිලධාරීන් ඉවත්කොට ආරක්ෂක හමුදා ප්‍රතිසංවිධානය නොකරන්නේ මන්ද අයාලේ යන යුද්ධයට ජාතික අරමුණක් ලබා නොදෙන්නේ මන්ද අකණ්ඩ යුද දේශපාලන ක්‍රියාවලියකට නොයන්නේ මන්ද මේ ත්‍රස්තවාදය සීමා කිරීමට දේශපාලන නායකයන්ට අවශ්‍ය නොවන්නේ නම් පක්ෂ දේශපාලනයට පිටතින් යෝධ ජාතික ව්‍යාපාරයක් ගොඩනගා දෙස් විදෙස් සිංහලයන් ප්‍රමුඛ ත්‍රස්ත විරෝධී ජනතාව ඒකරාශී කරමු අපේ මව්බිම වෙනුවෙන් අපි සවිය එක් කරමු දේශපාලන මඩ ගොහරුවේ පිපී දෙලෙන සුදු පියමක් බඳු සිතුවිල්ලක් කළු වලාවේ නැගී රිදී රේඛාවක් බඳු සිතුවිල්ලක් පස්මහ බැලුම් බලා ඉපදෙන්නට වරන් නොලදමුත් මෙවන් පින්බර දේශයක උපදින්නට හෙළයේ මාතාවකගෙන් කිරිබී හැදෙන්නට වරම් ලද බැවින් මේ පින්බිමේ අයිතිය උරුම වූයෙන් අපේ එකම පැතුම විය යුත්තේ උපන් බිම රැක ගැනීමයි ආදරණීය සිහලුනේ නුඹ වෙනුවෙන් රටවල් සමූහයක් නැත ඔබ උපන් පින්බිම නුඹ වෙනුවෙන් නුඹ ලොව කොහේ සිටියත් නුඹ එනතුරු බලාගෙන ඉදී එය රැකදුන් වීරෝදාර රණවිරුවනි කොටියා කැසකවන්නේ ඒ අපේ උපන් බිම උන්ගේ නිජ බිම කරගන්ටයි
කොටි ත්‍රස්තවාදයේ මීළඟ පිම්ම පන්නේදා අප රැකගන්න සාම වෙලෙන්දුන් නැත සාම කුරුල්ලන් නැත රට වෙනුවෙන් සටන් වැදුණු නුඹහැර අපට තවත් සරණක් නැත රට වෙනුවෙන් දරුවන් පූජා කළ මව්වරුන් ඔබට පිං රට වෙනුවෙන් මියදුණු සදාකාලික විරුවනි ඔබට පිං රට වෙනුවෙන් අදටත් සටන් වදින වීරෝදාර පුතේ දුවේ අපේ ආයුෂත් අරන් රට වෙනුවෙන් අප වෙනුවෙන් ජාතිය වෙනුවෙන් සටන් කරන්න ඔබට ජය වේවා රන්මලක් ලෙස දෙව්බඳුන් දෝතින් පිදුනේ පින්දිමේ පස් පිටක් දිලිහි නොයන්නට රන්නටත් ඇත සිව්කොනේ නිත්පුරා එක හීනයේ මුළු ලෝකයා නිදනා රැයේ දේශයේ මුර දේවතා එලි රෑ පුරා දැල් නීතියේ කවිදරා වැද රන මතින් කෑවෙ කුන්දැක දැබැතින් මිස අත්මුදුන් දෙති පියවරුන් මෞදිනේ හිමිකම් පතා තම දිවිපිදූ කල ඒ පුතුන් උන්හෙලේ හැම මව්වරුන් ලය කිරි එරි ඇත උන්නමින් රන් මලක් ලෙස දෙව්බඹුන් දෝතින් පිදුමේ පින්බිමේ පස් පිටක් ගිලිහි නොයන්නට රන්නටත් ඇත සිව්